ඔබ සිල් දෙනාටම සුබ උදෑසනක් කියලා පිළිගන්නවා. අපි ජාතික ජනබලවේගයේ හැටියට මේ මාධ්‍ය සාකච්ඡාව තියන් තීරණය කළේ මේ ඉදිරියේ එන මේ දිනේ පිළිබඳව මේ දිනේට ජාතික ජනබලවේගය ලෙස කොහොමද අපි සම්බන්ධ වෙන්නේ කියන කාරණේ පිළිබඳව කතා බහ කරගන්න. දැන් අපි කවුරුත් දන්නවා මේ මාසේ පළවෙනිදා ජාත්‍යන්තර කම්කරු දිනය. ඉතින් ලෝකේ පුරාම වැඩ කරන ජනතාව, ප්‍රගතිශීලී ජනතාව, පොදු ජනතාව මේ දිනේ සමරනවා තමන්ගේ අරමුණු ඉලක්ක ජයග්‍රහණය කර ගැනීම සහ තමන්ගේ සමගිය ශක්තිය පෙන්වීම අරමුණු කරගෙන. දැන් අපි දන්නවා මේ දිනේ වෙනකොට ලෝකේ පුරාම වැඩ කරන ජනතාව ඇතුළු පොදු ජනතාව විශාල අර්බුදයන්ට අභියෝගයන්ට මුහුණ පාලා ඉන්නේ. ඒක පැත්තෙන් ගත්තොත් මේ බිඳ වැටි චන්දිරාජ්‍යවාදයේ බලපෑම නිසා ලෝකේ පුරාම ජනතාව මත විශාල බරක් පැටවිලා තියෙනවා. ඒ වගේම වැඩ කරන ජනතාව දිනාගත් අයිතිවාසිකම් කප්පාදු කරමින් තියෙනවා. ජනතාවට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් මතුවලා තියෙනවා. ලෝකේ පුරා යුද්ධ ගින්න දැල්ලවිලා තියෙනවා. ඒ නිසා මේ මොහොත වෙද්දී ලෝකේ පුරාම ගත්තමත් දුප්පත්කම වැඩි වෙච්ච, අපරාධ වැඩි වෙච්ච, යුද්ධ නිර්මාණය වෙච්ච පොදුවේ ජනතාවට ජීවත් වෙන්න බැරි පරිසර තත්ත්වයක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා මේක වෙනස් කර ගැනීමේ වගකීමක් වැඩ කරන ජනතාව ඇතුළු මේ හැම එකෙම පීඩාවට පත් වෙන ජනතාවට තියෙනවා. අපි හිතනවා මේ දිනය අනේ තමන්ගේ වගකීම් පිළිබඳව කතා බහ කරන, ඒ සඳහා බලවේග එකතු කරන මේ දිනයක් බවට ලෝකෙ පුරා පත් වෙයි කියලා. ලංකාවේ ගත්තොත් අපි කවුරුත් දන්නවා මේ වෙනකොට අපේ රට බංකොලොත් කරපු රටක්. ආර්ථික වශයෙන් බංකොලොත් කරලා තියෙන්නේ. සමාජයක් ලෙස බරපතල කඩාවැටීමකට ලක් වෙලා තියෙනවා. අපේ රට මත අපට ගෙවා ගත නොහැකි දෙවැන්ත ණය බරක් පහුගිය කාලේ පාලක කණ්ඩායම විසින් ගොඩ ගහලා තියෙනවා. ඒ වගේම ජනතාවට දරා ගන්න බැරි බදු බරක් ජනතාව මත පැටවිලා තියෙනවා. වංචා දූෂණවල තවමත් කෙලවරක් නැහැ. දැනටමත් වංචා දූෂණ සිදුවෙමින් තියෙනවා. මහජන මුදල් නාස්තිය දිගටම සිද්ධ වෙනවා. දේශපාලන බලයේ දරණාය විසින් ජනතාව රැවටීම දිගටම සිද්ධ වෙනවා. ඒ විතරක් නෙවෙයි, වැඩ කරන ජනතාව පහුගිය ඉතිහාසයක් පුරාම දිනාගත්තු අයිතිවාසිකම් නැවත කප්පාදු කරමින් ඉන තත්ත්වයක් තමයි අපට පේන්න තියෙන්නේ. ඒ නිසා ලෝක පුරා ජනතාව වගේම අපේ රටේ වැඩ කරන ජනතාව ප්‍රමුඛ පොදු ජනතාව මේ මොහොතේ ලොකු මුහුණ පාලා තියෙන බරපතල ප්‍රශ්නයකට. අපි කවුරුත් දන්නවා මේ දිනය කියන දිනය හැදෙන්න මූලික වුණේ 1886 ඇමරික එක්සත් ජනපදයේ චිකාගෝ නුවර වැඩ කරන ජනතාව කම්කරු පන්තිය තමන්ට පැය 8ක වැඩ දිනයක් ඉල්ලලා කරපු උද්ඝෝෂණයේ සිහිපත් කිරීම සඳහා. ඔවුන් පැය 12ක 14 කාලයක් වැඩ කරමින් හිටියා. නමුත් ඔවුන්ට පැය 8ක වැඩ දිනයකට සීමා කරන්න කියලා ඔවුන් උද්ඝෝෂණයක් කරා. ඒ උද්ඝෝෂණය මර්ධනය කළා. ඒ නිසා කම්කරු නායකයෝ පිරිසකට දීපු දන් සිද්ධ වුණා. ඉතින් නිසා නමුත් අරගලේ ජයග්‍රහණය කළා. ඒ නිසා මේ අරගලේ සිහිපත් කිරීම සඳහා තමයි මැයි පළවෙනිදා ජාත්‍යන්තර කම්කරු දිනය ලෙස නම් කරලා ඉන් පස්සේ මේක සමරමින් තියෙන්නේ. එතකොට නමුත් දැන් අපි අද දකින්නේ මේ ඉන්නේ මොකද්ද? 1886 වැඩ කරන ජනතාව අරගල කරේ පැය 8 වැඩ දිනයක් සඳහා. ඒක ප්‍රතිඵලයක් ලෙස උන් පැය 8 වැඩ දිනේ දිනාගත්ත නිල වශයෙන්. ඒ නිසා අපි දන්නා ලෝකේ බොහෝ රටවල පැය 8 වැඩ දිනේ තමයි නිල වශයෙන් නීතිගත කරලා තියෙන්නේ. නමුත් මේ ආර්ථික අර්බුද, ජනතා මුණ පාන ප්‍රශ්න සහ මේ නව ලිබරල් වාදයේ ක්‍රියාමාර්ග හමු වෙලා තියෙන්නේ මොකද්ද? දැන් නැවත වතාවක් වැඩ කරන ජනතාව දිනාගත්තු පැය 8 වැඩ දිනය ජනතාවගෙන් උදුරගෙන තියෙනවා. කාන්තාවන්ට පවා පැයට වඩා වැඩිම වැඩ කරන්න බල කරලා තියෙනවා. ඒ නිසා දැනුත් ජීවත් වීම සඳහා පැයට වැඩවලට අමතරව තව අමතර වැඩ කරන ජනතාවට සිද්ධ වෙලා තියෙනවා. එහෙම වැඩ කරාට පස්සෙත් ලැබෙන වැටුප ජීවත් වෙන ප්‍රමාණවත් නැති මට්ටමකපත් වෙලා තියෙනවා. ඒ නිසා අපි දකිමින් ඉන්නේ මේ වකවානුව කියලා කියන්නේ ජනතාවට අයිතිවාසිකම් දිනා ගන්න පුළුවන් වකවානුවක් නෙවෙයි, දිනාගත්තු අයිතිවාසිකම් පවා පාලක කණ්ඩායම් විසින් අහෝසි කරමින් ඉන්න තත්ත්වයක්. ඒ නිසා අපි හිතනවා විශේෂයෙන් අපේ රටේ වැඩ කරන ජනතා ප්‍රමුඛ පොදු ජනතාවට අපි කියන්නේ දැන් මේ ඉන්න පාලකයෝ තියාගෙන ඒ පාලකයන්ගෙන් අයිතීන් ඉල්ලන එකේ තීරුමක් නැහැ. මොකද එකක් ඕන් අයිතිවාසිකම් දෙන්න ලෑස්ති නැහැ. මේ අරබුදයට ගියපු ක්‍රමය තුල දෙන්න බෑ. බංකොල තරක් තුල කොමඩක් මේක දෙන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා ඕන් දැන් කරමින් ඉන්නේ පහුගිය කාලයක් තිස්සේ ජනතාව දිනාගත්තු අයිතිවාසිකම් පවා ක්‍රමානුකූලව අහිමි කරමින් අහෝසි කරමින් යන එකක්. ඒ නිසා අපි හිතනවා අපේ රටේ වැඩ කරන ජනතාව ප්‍රමුඛ පොදු ජනතාවට, ප්‍රගතිශීලී ජනතාවට, වාමාංශික ජනතාවට තියෙන එකම විකල්පය තමයි මේ අපේ රටවල තියෙන මේ දුෂ්ට පාලනය පරද්දලා ජීවත් වෙන හැම දෙනාටම සාධාරණීකරණය කරන්න පුළුවන් සාධාරණ යුක්තිගරුක සමාජයක් නිර්මාණය කරන එක.
තිනසා අපි ජාතික ජනබලය කියලා ලෙස කල්පනා කළා. මෙසරේ මේ දිනය මෙන්න මේ තේමාව සහිතව පැවැත්විය යුතුයි කියලා. ඒ නිසා එකක් තියෙන විශේෂයක් මම ඔබ කවුරුත් දන්නවා. අපි ජාතික ජනබලයේ ගොඩනගුවට පස්සේ ජාතික ජනබල වේගයේ ගොඩනගුවට පස්සේ මේ දිනයක් කරන පළවෙනි අවස්ථාව මේක. ජාතික ජනබල වේගය අය මේ දිනවල සම්බන්ධ වෙලා තියෙනවා. නමුත් ජාතික ජනබල වේගයෙන් නමින් මේ වගකීමෙන් අපි මේ දිනයක් කරන මේ මොහොත මේක. ඉතින් අපි හිතනවා ඒකට විශේෂ හේතුවක් තියෙනවා. මොකද එකක් විශාල ජනතාවක් සම්බන්ධ කරගැනීමේ ඕනකම අපට තියෙනවා. එතකොට අපිට ඒක පහසුයි. ඒ වගේම අපි මේ අවුරුද්දේ ජනාධිපතිවරණයක් ඉදිරියේ ඉන්නේ. සා අපි විශ්වාස කරනවා මෙසරි මේ දිනේ ජනාධිපතිවරණයේදී ජනාධිපතිවරණ ව්‍යාපාරයේදී එහි යෝධ පීවරක් බවට පත් වේවි කියලා. ඒක නිසා අපි ජාතික ජනබල වේගය ලෙස මෙසරි මේ දිනේ පවත්වනවා. ඉතින් අපි මේ දිනේ තේමාව රට හදන විසඳුමට ජනබල එක පෙළට කියලා. ඒ නිසා රට හදන විසඳුම තමයි මාලිමාව. ඒ රට හදන විසඳුමට ජනබල ඒක රාජ්‍ය කිරීම පෙළ ගැස්වීම තමයි අපේ අරමුණ. නිසා දෙවැන්ත ජනතාවක් සම්බන්ධ කරගනිමින් මෙසරේ මේ දිනේ තියන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ දිනේ අපි අරමුණ තමයි මේ වසර තුල මේ අපි නිර්මාණය කරගන්නා දෙවැන්ත මහජන බලය උපයෝගී කරගෙන මේ දුෂ්ට පාලනය, රට බංකොලොත්තර පාලනය, රට නායකරුව පාලනය, ජනතා මත බරපටවන පාලනය, මහජන මුදල් ගසාකන හොරාකන මේ පාලනය පාලක කණ්ඩායම් පරාජයපත් කරලා රට හදන්න පුළුවන්, රට ගොඩ ගන්න පුළුවන් ජනතාවාදී පාලනයක් නිර්මාණය කිරීම, ඒ සඳහා බලවේග පෙළ ගැස්වීම තමයි මේ දිනේ අපේ අරමුණ සහ තේමාව බවට පත් වෙන්නේ. ඉතින් මෙසරේ අපි හිතනවා අපිට සහභාගී වීමට නියමිත විශාල ජනතාව කොළඹට ගෙන්න ගන්න අමාරුයි. ඔක්කොම කොළඹ ඉඩක් නැහැ ඇත්ත ගත්තොත් අපිට. ඒ වගේ ලොකු තැනක් නැහැ, පිටණියක් නැහැ. ඒ නිසා අපි කල්පනා කරා වැඩිම ජනතාව සම්බන්ධ කරගැනීම අරමුණ කරගෙන ස්ථාන හතරක මේ දින තියන්න ජාතික ජන බලවේගය හැටියට. එයන් අපි යාපනයේ මේ දිනයක් තියෙනවා. අනුරාධපුරයේ කොළඹ මාතර කියන ප්‍රධාන නගර හතරක මේ දින හතරක් පවත්වනවා. යාපනයේ පළවෙනිදා උදේ, ඉතුරු තුනම පළවෙනිදා හවස අපි පවත්වන්නේ සැලසුම් කරලා තිනවා. ඒකදී අපි අරමුණ වෙන්නේ මේ පවතින දුෂ්ට පාලනය නිමා කිරීම වෙනුවෙන් ජනතාව පෙළ ගැස්වීම තමයි මේ දින අපේ තේමාව බවට පත් වෙන්නේ. ඒකත් අපි කලින් කිව්වා වගේ මේ වෙනකොට අපේ රටේ හැම ජන කණ්ඩායමක්ම මේ පාලනයෙන් වැටකාලා තියෙනවා. ජීවත් වෙන බැරුව ඉන්නේ. වැඩ කරන ජනතාවට ලැබෙන වැටුප ජීවත් වෙන මදි. මොකද වැටුප වැඩි වෙන්නේ නැති වුණාට දිගින් දිගටම බදු බර වැඩි වෙලා තියෙනවා, බඩු මිල වැඩි වෙලා තියෙනවා. එතකොට උන්ට ජීවත් වෙන අමාරු. අනිත් පැත්තෙන් ගත්තම අපේ රටේ අධ්‍යාපනයේ අර්බුදයට ගිලා තියෙනවා. දරුවන්ට ඉගෙන ගන්න බැරි තත්ත්වයක් මතුවලා තියෙනවා. පෞද්ගලික අධ්‍යාපනය හරහා ඉගෙන ගන්න වෙලා තියෙනවා. ඒ වේ මිල ගණන් වැඩිලා තියෙනවා. ඒ නිසා අධ්‍යාපනයේ ලබා දීම දෙමාපියන්ට බරක් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කඩා වැටිලා ඒ නිසා ජනතාවට රෝගීන් අපහසුතාවක් වෙලා තියෙනවා. පොදුවේ සමාජ ව්‍යුහයන් බිඳ වැටිලා තියෙනවා. සමාජයේ අරාජකත්වයට පත් වෙලා තියෙනවා. සමාජ තුළ ආරක්ෂාව නැති වෙලා තියෙනවා. විශේෂම කාන්තාවන්ට ආරක්ෂාව සහ ගෞරවය නැහැ, ළමයින්ට ආරක්ෂාව නැහැ. එහෙම සමාජයක් නිර්මාණලා තියෙනවා. ඒ නිසා මේ සමාජය තුළ මිනිස්සුන්ට මිනිස් වගේ ජීවත් වෙන බැරි තත්ත්වයකට තමයි පත් වෙලා තියෙන්නේ. ඒතකොට මෙහෙම සමාජයක් දරාගෙන මෙහෙම සමාජයක් පවතින්නේ දැරලා ඉන්න අපි හිතනවා යුක්තිගරුක සාධාරණ මිනිස්සුන්ට අයිතියක් නැහැ. ඒ නිසා මේක වෙනස් කළ යුතු තියෙනවා. විශේෂයෙන්ම ගත්තොත් අපේ රටේ වැඩ කරන ජනතාව, ගොවි ජනතාව ඇතුළු මේ සියලු ජන කණ්ඩායම්, ඒ වගේ අපේ රටේ වෘත්තීය වේදීන්, අපේ රටේ ඉන්න උගතුන් බුද්ධිමතුන් මේ සියලු බලවේග, ප්‍රගතිශීලී බලවේග, වමේ බලවේග හැම දෙනාටම මේ මොහොතේ තියෙන්නේ තෝරා ගැනීමට එක විකල්පයයි. ඒක තමයි අපිට ලැබෙන පළවෙනි අවස්ථාවේදීම මේ පවතින පාලනය වෙනස් කරලා අලුත් පාලනයක් ගොඩනගන්න ඕන. ඒ අලුත් පාලනයක් අපි හදන්න ඕනකම තියෙන නිකන් ආණ්ඩුවක් මාරු කරන්න, මූණු මාරු කරන්න නෙවෙයි, මේ පවතින සමාජ ක්‍රමයේ ගැඹුරු වෙනසක් ඇති කරන්න ඕන. අපි හිතනවා මේ තියෙන ණයට කන විකුණම් කන ආර්ථිකයේ වෙනුවට අපි ශක්තිමත් ස්ථාවර ආර්ථිකයක් හදන්න ඕන. නිෂ්පාදනයේ මත පදනම් වෙච්ච ශක්තිමත් ආර්ථිකයක් ගොඩනගන්න තියෙනවා අපිට. ජනතාව ඒක රාශි කරන්න ඕනේ වෙනුවෙන්, ජනතාව ඒ වෙනුවෙන් අවදි කරව ගන්න ඕන. ඒ නිසා අපිට ජාතික පුනර්ජීවනයේක කාර්යභාරයක් ලැබිලා තියෙනවා. ජනතාව අවදි කරලා මේ රට ගොඩනැගීමට ජනතාව ඒක රාශි කරගැනීමේ වාකීම අපට තියෙනවා. ඒ වගේම සැබෑ ජාතික නිදහස දිනා ගැනීමේ වාකීම අපට තියෙනවා. ඉතින් මේ සියල්ල ඒක රාශි කරගත්තු සමාජය තුළ, ආර්ථිකය තුළ ගැඹුරු පරිවර්තනයක් කිරීම අරමුණු කරගත්තු, ඒ සඳහා සමස්ත ජනයා සවිඥානික දායක වෙන වැඩසටහනක් අපිට අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් ඒ සඳහා ජනතාව යෝධ පීවරක් තියෙන, ඒ සඳහා ජනතාව පෙළගස්වන
අවස්ථාව බවට අපට මේ මේ දිනේ පත් කරගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි මේ මේ දිනේ 2024 මේ දිනය ජාත්‍යන්තර කම්කරු දිනය ජාතික ජනබලවේග හැටියට එවැනි පුළුල් තේමාවක් ඔස්සේ පුළුල් අරමුණක් ඔස්සේ විශේෂයෙන්ම පොදු ජනයාට බලය ලබා ගැනීම සඳහා පොදු ජනයා පෙළගස්වන අරමුණ ඔස්සේ පවත්වන්න අපි සැලසුම් කරලා තියෙන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා දෙවන්ත ජනතාවක් සම්බන්ධයි කියලා. අපි ඉල්ලා සිටිනවා අපේ රටේ සියලුම වාමාංශික ප්‍රගතිශීලී ප්‍රජාතන්ත්‍රවාදී ජනතාවගෙන්, ඒ වගේම සියලුම බලවේග වැඩ කරන ජනතාව, ගොවි ජනතාව, ධීවර ජනතාව, කාන්තාවන්, තරුණයන්, වෘත්තිවේදීන්, මේ සියලු බලවේගයන්ගෙන් අපි ඔක්කොම එකට එකතු වෙලා පෙළ ගැහිලා එක අරමුණකට එක පෙරමුණකට ඇවිල්ලා මේ සමාජය වෙනස් කරන තීරණේ ගමු කියලා. මොකද මේක තනිත් පැත්ත තියෙන්නේ. ඉතින් අපි දන්නවා මේ මැදිනේදී තවත් තවත් දේශපාලන පක්ෂ තැන්තැන්වල ওই මැදින සැඹුරුම් කරනවානේ. ඒගොල්ලෝ කවුද? ඒගොල්ලෝ මේ මේ මැදිනේ කියලා කියන්නේම කම්කරු පන්තිය තමන්ගේ අයිතිවාසිකම් දිනාගත් ගැනීමට අරගල කරපු, සටන් කරපු, ඒ වෙනුවෙන් දීපදපු අවස්ථා සීකරන එක. හැබැයි දැන් අපි වගේ රටවල කම්කරුන්ට වෙඩි දීපු කට්ටියත් මැදිනේ සමරනවා. කම්කරුන්ගේ අයිතිවාසිකම් මුදුරා ගන්න කට්ටයත් මැදිනේ සමරනවා. කම්කරුවන්ට වැටුප් වැඩි කරන්නේ නැතුව වැටුප් වැඩි කරන උද්ඝෝෂණයක් කරොත් ඒකට පහර දෙන කඳුළු ගෑස් ගන්න කම් වැඩ කරන ජනතාව මර්ධනය කරන, ජනතාව මර්ධනය කරන පාලක කල්ලිත් දැන් ඇවිල්ලා මේ දින සමරන ලෑස්තන එක තමයි හාස්‍යට කාරණා. ඒ නිසා අපි වැඩ කරන ජනතාව ප්‍රමුඛ පොදු ජනතාවට කියන දේ තමයි මේ දිනේ කෙලසන්න දරන මේ උත්සාහය වරද්දන්නත් ඕන. මේ ජනතාව මර්ධනය කරන, අයිතිවාසිකම් මුදුරා ගන්න, අයිතිවාසිකම් විල්ලුවම පහර දෙන, මරා දාන පාලක කණ්ඩායම් විසින්ම මේ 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 ජාත්‍යන්තර කම්කරු දිනයේ සමරමින් කරන මේ විකාරය, මේ මේ අපහාසය නවත්තන්න නිසා ඒක පරද්දන්නවා. පරද්දලා මේ දිනේ අයිතිය තියෙන්නේ වැඩ කරන ජනතා ප්‍රමුඛ පොදු ජනතාවන්ට පීඩාවටපත්ට ඇයි නිසා පීඩාවටපත්ච අයකතු වෙන්න ඕන. අයිතිවාසිකම් දිනා ගැනීම සඳහා විතරක් නෙවෙයි, තමන්ට අයිතිවාසිකම් නොදෙන අයිතීන් නැවත උදුරා ගන්නා මේ පාලනය නිමා කරලා ජනතාවගේ පාලනයක් නිර්මාණය කිරීම සඳහා ජනතාව පිළිගස්සන එකක් බවට මේ දිනේ පත් කරගමු කියලා අපි අපේ රටේ සමස්ත ජනතාව, වැඩ කරන ජනතාව ප්‍රමුඛ සමස්ත ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. සජිත් ප්‍රේමදාස මහතාට පක්ෂ නායක අනුපම දිසානායක මහතා ආරාධනා කරලා දින හතරක් දීලා විවාදයකට එන්න කියලා. නමුත් ඔවුන් ඒ දින හතරේ තුලදී ඒ විවාදයට එන්න ප්‍රතික්ෂේප කරලා දෙනවා සජිත් ප්‍රේමදාස මහතාට වැඩ තියෙනවා කියලා. ඔබතුමාල කොහොමද මේක කියවගන්නේ? ඔහු මේක මගහරිනවද? මොකක්ද අදහස ඔබතුමාගේ? මම දැන් රටේ ජනතාව දැනටමත් කියෝගෙන ඉන්නේ මේක හරියටම. කියන්නේ අපි දින හතරක්ම දුන්නේ වැඩ තියෙන්න පුළුවන් කියලා උපකල්පන කරන නිසා. ඒ වගේම අනුන සහෝදරත් වැඩ නැති වෙන කෙනෙක් නෙමෙයි. ඔහු විශාල වැඩ කොටසක් කරද්දිත් තමයි මේ විවාදයේ තියෙන වැදගත්කම සලකලා අපි දින හතරක් දුන්නේ. එතකොට සජිත් ප්‍රේමදාස මහත්තයාගේ පැත්තෙම කියනවා මේ විවාදය අතිශය වැදගත් කියලා. අපි හිතනවා දින හතරෙන් එකක් තෝරගන්න පුළුවන්. රයිට් හතරම බැරි නම් මම හිතන්නේ ඔච්චර ලෝක කතන්දර ඕනේ නැහැ. පුළුවන් දිනේ කියන්න තියෙනවා. අපි දීපු දින හතර බැරි නම් එයාට, සජිත් මහත්තයාට, සජිත් මහත්තයා කියන්න ඕන මට ඒ දින හතර බෑ බෑ, මට මේ දිනේ පුළුවන් කියලා. ඒකට අපිට පුළුවන් ඒ දිනෙත් එක කරන්න. නමුත් මේ කරන්නේ මොකද්ද? ඒ දින හතර දුන්නාට පස්සේ ආ මං එන්නම් පස්සේ කියලා මග ඇරලා එදාට වැඩ කියලා ආයි වෙන වෙන කතන්දර ගොඩක් මේකට පටලනවා. ඒ කියන්නේ ඇත්තම ගත්තොත් අපි දන්නවා සජිත් ප්‍රේමදාස මහත්තයා මේ වාදයට එන්නේ නැහැ. ඒ වෙනුවට තමයි හැමදෙස්සෙම මේක පටල වෙන කතන්දර කර කර මේක ඇදගෙන යන්නේ. ඒ නිසා ඒගොල්ලෝ මේක ජනතාව නොමගියම යන සම තමයි අපි පැහැදිලිවම දින හතරක් දුන්නේ. ඒ නිසා කාටවත් මුකුත් කියන්න බෑ. උන් අපි එක දිනයක් දුන්නා නම් කියන්න පුළුවන් ඒ දිනේට කොහොමද වැඩ කරන්නේ කියලා. දින හතරක්ම දීලා තියෙන්නේ තෝරගැනීමක් කරගන්න. හරි කමක් නැහැ. හතරම බැරි නම් එයා කැමති දිනේ කියන්න, පුළුවන් දිනේ කියන්න. ඒකට අපි ලෑස්ති. ඉතින් ඇරෙන්න වෙන වෙන කතන්දර තැන් තැන් වල කියන තේරුමක් නැහැ. ලියුම් ලියලා එහෙට මෙහෙට තේරුමකුත් නැහැ. අපි දින දීලා තියෙනවා. ඒ කොයි දිනයක ඉන්න නැත්තම් එයාට පුළුවන් දිනයක් අපට කියන්න. ඔච්චර අපට කියන්න තියෙන්නේ. ඔකෙන් පැහැදිලි තාම මේ විවාදයෙන් මගර හැම සඳහා ක්‍රම හොයන ඇරෙන්න මේකට මුණ දෙන්න උත්සාහයක් දරන්නේ. අනික තමයි මම හිතන්නේ ඔබ දකින්නත් ඇති. මේ විවාද කරන්නේ කොහොමද යත් එක කියලා. මම දැක්ක ඊ පෙරදත්ත වීර කැටියේ පැත්තේ පාසලකට ගිහිල්ලා මොකක් හරි බඩු බිඳන එකට පාසල ළමයින්ට කතා කරනවා මිත්‍රවරුනි කියලා. මිට කල්ලුත් අපිට මතකයි රම්මිනි තැන්න ගිහිල්ලත් ඔය බාලාංශ පන්තිල ළමයින්ට කතා කරා මිත්‍ර වුණා කියලා. ළමයින්ට කතා කරන භාෂාව දන්නේ නැති කෙනෙක් එක්ක තමයි අපිට මේ විවාද කරන්න වෙලා තියෙන්නේ. ළමයින්ට කතා කරලා මිත්‍ර වුණා කියලා කියනවා ළමයික තමයි කියන්නේ මොකද්ද? දින හතරක් ඒවල දින විවාදයකට මම ලෑස්ති වුණු විවාදයකට
දැන් ළමයින්ට තියෙන අදාල්කම මොකද්ද ඒකත් එක්ක? ඒක කියන්නේ රටට නැත්නම් අපිටනේ. ඒ නිසා මේ ළමා ගති තියෙන ළමයින්ට කියලා ප්‍රශ්න කියන නායකයෙක් එක තමයි අපිට විවාද කරන්න වෙලාදී. මම හිතන්නේ ඉන්සයා එන්නේ නැහැ ඕකට. ඉතින් අපි කැමති වෙනවා නම් ඉන්සයා අපි කියන්නේ ඔය වෙන කතන්දර නතර කරලා ඒක ඔද්දීපු දින හතරෙන් එකක් ගන්න නැත්නම් කැමති දිනයක් අපට කියන්න. එච්චරයි තියෙන්නේ. ඔබතුමා කියන්නේ මේ මේ කායිකව වැඩි හිටියෙක් වගේ පුරුණාට මේ මානසින් ළමෙක් කියලාද? දන්නේ නැති අයතුමා සාමාන්‍යයෙන් ඔය ළමයින්ට මිත්‍ර වුණා කියලා කතා කරනකොට අපට තේරෙනවා මොකක් හරි ඒකේ නොගැලපිල්ලක් තියෙනවා කියලා. දැන් අද දවසේදී සමග ජන බලවේගී නලින් බණ්ඩාර මන්තුමා මාධ්‍ය නිවේදනයක් නිකුත් කරලා තියෙනවා ඔබතුමාලා මේ ආර්ථික කමිටුවත් එක්ක ඉල්ලපු විවාදය මගහරිනවා කියලා. ඇයි එහෙම මගහරින්නේ? ඇත්තම නෑ මේක නොගැවීමක් තියෙන්නේ. අපි විශ්වාස කරනවා මේ වෙලාවේ. මතක ඔබත් විශ්වාස කරනවා ජනාධිපතිවරණයක් කියන. ඒතකොට ජනාධිපතිවරණයකදී දිනන්නේ සහ තීන්දු ගන්න ආර්ථික කමිටු නෙවෙයි. ඒවැ අපේ රටේ ගත්තොත් එම හැමදෙස්සෙම ජනාධිපතිවරණ ඉදිරිපත් කරන නායකයාට තමයි වැඩි බලය තියෙන්නේ. ඒස අපි හිතනවා ඔය හේට මේට පයින් කණ්ඩායම් නේද? ඒගොල්ලන්ගේ ආර්ථික කමිටු කියන්නේ කවුද කියලා කියන්නේ? ඕකේ ඉන්න කට්ටිය හිතුවොත් එහෙම ඕකේ අර්සිල් මහත්තයෙන්. එයා දැන් තාම ඉන්නේ සමගි ජන බලවේගයේද UN පිටි කියලා අපට තේරෙන්නේ නැහැ. මොකද සමගි ජන බලවේගයේ ඉන්නෝ ඒ අතරේ එක්සත් ජාතික පක්ෂයේ ආර්ථික ප්‍රතිපත්තිය වර්ණනා කරනවා. රනිල් වික්‍රමසිංහ සල්ලිත් ගන්නෝ විමද්දගත අරමුණු වලින්. මේ රනිල් වික්‍රමසිංහ ඒගොල්ලෝ මන්ත්‍රීව 6 දෙනෙකුට ලක්ෂ 30 මේ රුපියල් කෝටි 32ක් දීලා තියෙන්නේ මේ විමද්දගත අරමුණු වලින් කාටක් දෙන්නේ නැතුව. එහෙම ඒවත් තියෙනවා. එයාස ගත්ත ඉරාන් වික්‍රමරත්න ඉන්නවා. ඉරාන් වික්‍රමත්ගේ ආර්ථිකය මොකක්ද කියනකො මම දැක්ක ළඟදී කියලා තියෙනවා. රජයේ දේපල විකට කමක් නැහැ. මේ විකුණන්න ඕන ප්‍රශ්නයක් නැහැ. මොකද මැද පෙරදිග තෙල් විකුණනවා නම් ඇයි අපිට විකුණන්න බැරි කියලා. එතකොට මැද පෙරදිග රටවල් තෙල් විකට තෙල් නිදිය විකුණන්නේ නැහැනේ. තෙල් නිඳ විකුණන්නේ නැහැනේ. එතකොට ඉරාන් වික්‍රමත් මහත්තයා අඩු ගානේ එක තේරෙන්නේ නැත්තම්. ඉතින් අපි කොහොමද ඒගොල්ලොත් එක්ක සාකච්ඡා තේරුමක් තියනවද අපිට? දැන් අපි ගත්තොත් අපි කිරි විකුණන්න ඕනේ. හැබැයි කිරි ගොවිපළ විකුණන්න ඕනේ නැහැනේ. ලංකාවේ කරන්නේ කිරි විකුණනවා කිරි ගොවිපළ විකුණනවා. ලංකාවේ කරන්නේ අපේ නිෂ්පාදිතයන් විකුණන වෙනුවට කෙලින්ම අපි සතු සම්පත් විකුණ ගන්න එක. ඉතින් ඒක හරිය කියලා තමයි තුමලා කියන්නේ. අද එක තැනක තව එක තැනක පෞගිය ඔය යහපාලන ගැල කියපු අවුරුදු පහේම ඒ ආණ්ඩු තුලේ ඒ විනාශකාරී ආර්ථික හිටපු කට්ටිය ඒගොල්ලෝ. ඒ නිසා අපි හිතනවා ඊට වඩා වැදගත් ඊට වඩා වගකීමක් තියෙයි කියලා නායකයෙක් සාකච්ඡා කරගත්තා. ඒ නිසා සයිත් ප්‍රේමදාස මහත්තයයි අපි අනුසාරක සහෝදරය අතර සාකච්ඡා කරමු. හැබැයි මෙහෙමයි අපි ලෑස්ති සයිත් මහත්තයා නිශ්චිතව අපට කියනවා නම් ලිඛිතව කියනවා නම් නෑ මම එන්නේ නෑ මට එන්න බෑ. ඕගොල්ලෝ මේගොල්ලෝ කරගන්න. එහෙනම් අපි ලෑස්තියෙත් අපි ආර්ථික කවුන්සලේ ඒක බෑ කියන්නේ නෑ. අපි හිතනවා ප්‍රමුඛතාවය ලබා දිය යුතුව තියෙන්නේ නායකයෝ දෙන්න අතර සාකච්ඡාවට. ඔවුන් තමයි ජනාධිපතින අපේක්ෂකයෝ. ඔවුන් තමයි වග කියන්න ඕනේ මේ මේ ප්‍රතිපත්ති වලට. ඒ නිසා යම් මේකෙන් සයිත් මහත්තයාට බැරි නම් මේක එයා කිව්වොත් මට එන්න බෑ මං එන්නේ නෑ. ඒ නිසා ඔයගොල්ලෝ ආර්ථික කවුන්සලින් කරගන්න කියලා. එතකොට අපි ලෑස්ති. ඒ නිසා අපි නලින් බණ්ඩාරට ගන්න එක බයිලා කියන්න එපා. මේ විකාර කරන්න යන්න එපා. සයිත් මහත්තයාට එන්න පුළුවන්ද නැද්ද කියලා හරියට කියන්න. එයා එනවනම් අපි ඒක කරමු. එයා එන්නේ නැත්තම් බැරි නම් අපි ලෑස්ති ආර්ථික කවුන්සලෙත් එක්ක සාකච්ඡාවට. දැන් මේ කාරණේදී ඔබතුමාල සහ එක්සත් ජාතික පක්ෂය දැන් මේ සමග ජන බලවේගය මේ විවාදය පිළිබඳ දැනුම් දුන් මොහොතේ සිට ITN මාධ්‍ය ආයතන දිගින් දිගටම වාර්තා කරා. ඔබතුමාල කැමති වෙලාවක කැමති ස්ථානයක කැමති ආකාරයකට මේ සංවාදයට ඉඩහසර ලබා දෙන්න සූදානම් කියලා. ඔබතුමාල සූදානම්ද ITN මාධ්‍ය ආයතන තුළ මේ විවාදය කරන්න? මෙහෙමනේ, ඒක අපිට තීන්දුව ගන්න බැරි තනියම විවාද කරන කණ්ඩායම් දෙකක්නේ. අපි ඒ සදාචාර තියා ගන්න ඕන. සයිත් ප්‍රේමදාස මහත්තයා විවාදයට එකඟ වෙලා දිනයක් දුන්නොත් අපි ඊට පස්සේ අපි දෙගොල්ලන්ට එකතු වෙලා තීන්දුව කරන්න පුළුවන්. විවාද කරන්නේ කොහොමද, මොකද්ද නාලිකාව, ඒක දෙගොල්ලෝ තීන්දුව කරන්න ඕන. අපි තනින් තීන්දුවක් ගත්තොත් ඒක තරම් සාධාරණ වෙන්නේ අපි එතනට යන්නේ නැහැ. නිසා ඉස්සලාම වෙන්න ඕන ඒගොල්ලෝ එකඟ වෙන එකනේ. ඒක වුණාට පස්සේ අපිට පුළුවන් තීරණය කරන්න කොතනද කරන්නේ, කා එක්කද, මොකද්ද නාලිකාව කියලා හිතා ගන්න පුළුවන්. ඔබතුමාලා පුද්ගලිකව එකඟද ITN මාධ්‍ය ආයතන තුළ මේ සංවාදය කරන්න? අපිට ওই කොයි මාධ්‍ය ආයතනත් එකයි, විශේෂයක් අපිට නැහැ. ඉතින් අපි කරුණ ඉදිරිපත් කරන එකනේ. ඒ නිසා මට හිතෙන්නේ අපි මේ එකඟතාවය ආවට පස්සේ හිතන්න පුළුවන් නාලිකා මොකද්ද කියලා. එකඟතාවයක් නැතුව නාලිකාව ගැන හිතලා තීරණයක් නැති වෙයි. අනික තමයි දැන් මේ විවාද ගැන බැලුවට පස්සේ තව පැත්තක් තියෙනවා. දැන් ඇත්තටම ආණ්ඩු කරන්නේ අපි මේ NPP ක නෙවෙන්නේ, මාලිමා නෙවෙන්නේ. ආණ්ඩු කරන්නේ රනිල් රාජපක්ෂ ආණ්ඩු. දැන් සයිත් මහත්තයලා හරණම් අභියෝග කරන ඕනකම තියෙන ආර්ථික ප්‍රතිපත්ති වලට ආණ්ඩුවත් එක්ක ආණ්ඩුවේ ආර්ථික ප්‍රතිපත්තියත් එක්ක මේගොල්ලෝ කතා කරන ඕනකම තියෙන, ඒගොල්ලන්ගේ වෙනස් වෙන්නේ කොහොමද කියලා.
හැබැයි ඒගොල්ලෝ ආණ්ඩුවේ ප්‍රති ආර්ථික ප්‍රතිපත්තියට සංවාද විවාද වලට යන්නේ නැහැ. ඒ වුණාට තමයි මේ ජාතික ජන බලවේගයේ අපි එක කතා කරන්නේ. ඒකෙන් පේනවා ඉතින් පැහැදිලිවම දැන් මේ තියෙන රනිල් වික්‍රමසිංහගේ මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුවේ ආර්ථික ප්‍රතිපත්තියයි සමගි ජන බලවේගයේ ආර්ථික ප්‍රතිපත්තිය අතර වෙනසක් නැහැ. වාද කරන දෙයක් ඒගොල්ලෝ අතර නැහැ. ඒගොල්ලෝම එකයි. වාදයක් තියෙන්නේ අපිත් එක්ක. ඒස එකෙන් ඒගොල්ලෝ පිළිගන්න තියෙන ඒගොල්ලෝ මේ වර්තමාන ආණ්ඩුවේ ප්‍රතිපත්තියම තමයි ඉන්නේ. වාද තියෙන අපිත් එක්ක කියලා. ඉතින් අපි ඒකට කැමති. අපි කියන්නේ වතත් කියන්නේ වෙන කතා මුකුත් කියන්න එපා. තේරුමක් නැහැ. දැන් දින දීලා තියෙනවා අපි. ඒ කොයින් දිනයක් තෝරගන්න නැත්නම් සෛත් මහත්තයට පුළුවන් දිනේ අපට කියන්න. එතකොට අපි කරමු. එතකොට ඔබතුමාගේ ප්‍රශ්න කල්පනා කරලා බලමු. හදන්න පටන් ගන්නකොට ජනතාවගේ යම් විරෝධයක් තිබුණා. දැඩි පරිසර හානියක් සිද්ධ වෙනා කියලා. ඉතින් මේ අද දින මේ ව්‍යාපෘතිය ජනතායිතේට වත් කරනවා. ඔබතුමාලා ස්ථාවර කුමද්දේ සම්බන්ධ. මෙහෙමයි. අපේ විරෝධය තිබ්බේ මෙවැනි ව්‍යාපෘති එපා කියලා නෙමෙයි. මේ ව්‍යාපෘතිය කරපු විදිය සහ එකෙන් වෙච්ච පරිසර හානිය ගැන තමයි අපි කතා කරන්නේ. මේ ව්‍යාපෘතිය පටන් ගන්නකොටම මේකට පරිසර අධ්‍යන වார்த்தාවක් තිබුණ නැතුව පටන් ගත්තා. ව්‍යාපෘතිය මගට ගියාට පස්සේ තමයි පරිසර අධ්‍යන වார்த்தාවක් ගත්තේ. ඒ ගත්තේ සමාගමකින්. මට මතකයි ඊට පස්සේ ඇමතිවරයාට සිද්ධ වුණා මේ පරිසර අධ්‍යන වார்த்தාව දීපු සමාගම බ්ලැක්ලිස්ට් කරන්න. එහෙම කරපු ඉතිහාසයක් තියෙනවා. ඊට පස්සේ මේක පටන් ගත්තට පස්සේ අපි කරපු උද්ඝෝෂණ මග පෙන් නිසා තමයි මේක මේක ආරංගයේ සමාගම වෙනස් කරා. වෙන සමාගමකට දුන්නා. ආරංගයේ දිශාව පොඩ්ඩක් වෙනස් කරා. ඒ ගොඩක් වෙනස්කම් කරෙත් මේ කරපු විරෝධය නිසා. අපි කරේ මිනිසුන් දෙපැත්තේ ඇත්ත ප්‍රශ්න කිව්ව එකනේ. ඇත්තටම පොලෝ ගිලා බැස්සා. ඇත්තටම ලින් හිඳුණා. ඇත්තටම වතුර නැති වුණා. ඒ නිසා කිසිම ව්‍යාපෘතිකට ලංකාවේ කදාකවත් හදපු නැති සහන ලේකම් කාර්යාලයක් හදන් සිටුණා බණ්ඩාරවෙල මේක වෙනුවෙන්. ලංකාවේ කිසිම කිසිම ව්‍යාපෘතියකට එහෙම ඒවා හදලා නැහනේ. හැබැයි මේකට කැදුවා ප්‍රාදේශීය ලේකම් කාර්යාල දිසාපතල එකතු කරගෙන. ඒකෙන් සහන දුන්න මිනිස්සුන්ට. බවුසර දාලා වතුර බෙදුවා. ඒවට විශාල වේදමක් ගියා. මේ ව්‍යාපෘතියට අමතර විශාල වේදමක් ගියා. ඉතින් අපි කිව්ව දේවල් ඒක එහෙම සිද්ධ වුණා. ඉතින් දැන් මේක විවෘත කරන එකයි අරකයි මේ දෙක පටලන්න බෑ. ඒ අපි ඉදිරිපත් කරපු විචන ඇත්ත එකක් ඒක තිබුණා. ඒ අනුතරු තාමත් තියෙනවා. හෙට දවසේ තිය අනුතරු නැත්තේ නෑ. නමුත් කවුරු හරි කෙනෙක් උත්සාහ කරනවා නම් මේක මේ ව්‍යාපෘතියක් කරන් දෙන්නයි විරුද්ධයි කියලා එහෙම නෙවෙයි. අපි කියන්නේ ව්‍යාපෘති කරන්න ඕන, විදුලි බලය දෙන්න ඕන. හැබැයි ඒව කරන්න ඕනේ පරිසරය විනාශ කරගෙන නෙවෙයි. මිනිසුන්ගේ ජීවන තත්ත්වයන් වටගෙන නෙවෙයි. ඒවට යන වීදම වගේ 3-4 ගුණයක් වීදම් කරලා සල්ලි නාස්ති කරන්න නෙවෙයි. ඒ නිසා ඒව හැම එකක්ම කරන විධික්‍රම ටිකක් තියෙනවා. අනේ විධික්‍රම වලට අනුව නොකරූපයක තමයි අපිට විශ්ේෂණයක් තිබ්බේ. ඒ විශ්ේෂණය හරි කියලා අපි අදත් විශ්වාස කරනවා.